සුබදසක් කෙවිගෙනහම Vibex YouTube channel එකට ඉතින් ඔන්න මත ගෙන තින ෆිල්මොර 11 ටියුටෝරියල් එක ඉතින් අද අපි බලමු කොහොමද ෆිල්මොර 11 එකින් ඔඩියෝ සින්ක්‍රොනයිස් කරගන්න කියලා. ඉතින් වාට මත්තක ඇති මම ෆිල්මෝර එක් එක ෆිල්මොර 10 එක කිය දුන්න අපි කොමද ෝඩියෝ සිංකොනයිස් එකක් කරගන්න කියලා මැනුව මොකද ෝඩියෝ සිංකොනයිසිං ඔටෝ ෆීච එකක් තිබෙන්න හැ ෆිල්මෝර එක් එක හැබැයි ෆිල්මෝල ලෙවර්න එකට ඔට ෝඩියෝ සිංකොනයිසේෂන් ෆීච එක නේබල් වෙලා තියෙන ඇවිල්ල තියෙන. ඉතින් ඔඩි සිංකොනයිස් කියන්නේ අපි එක්ස්ටනල් ප්‍රකෝඩ් හකින් බොයිස් එක රකෝඩ් කරන වගේම අප කැමරාවෙන් වීඩියකත් එක් ඕඩිය රෙකෝඩ් වනාට පස්සේ එක්ස්ටර්න් රෙකෝඩ් කරපු ඕඩිය එකයි කැමරා රෙකෝඩ්ඩුන ඕඩිය එකයි සිංක් කරීම එකන මැච් කිරීමත්තවා මෙතන ෝඩිය සිංකනයිසේෂන් කියන ඉතින් වාට කියලා දුන්න මත්තක ඇති මං ෆිල්මෝර එක්සගේදී මැනුවල් කොහොමද කරගන්න කියලා. ඉතින් මේ පාරහෙම අපිට මැනුවල් කරන්න ඕමනාවක් වෙන්න ඉන්න හැ. ඉතින් අපිට ෆිල්මොර ලෙවන්න එකේදී පුළුව ඔඩියෝ කලිප්ස් දෙක සිලෙට් කරලා ලේසියම ඔඩියෝක සිංකොනයිස් කරගන්න. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්න කියලා. ඉටලි තම සබස්ක්‍රයිබ් කරත දැම්ම කියලා පලහතු නතුව සබස්ක්‍රයිබ් බන්න කලික් කරලා බෙල්ල කලට නොටිකේෂන් ඔල් කිය දාන කරුමන් දාන මේ වගේ අලුත් වීඩියෝස් පෑ ගවටම ගන්න ගන්න පලගෙනවා. එනම් අපි ඩියතනතම අපේ වීඩියකට මවල් ලෝජ දිසානායක. ඉතින් එනම් අපි සුපුරුත් පරිදි අපේ ෆිල්මොට 11 සොෆ්ට කොමන් කරගමු. ඉතින් වල්ට පේන මම මෙතන වීඩිය එකක් සහ ඕඩියෝ කලිප් එකක් ඉම්පෝර්ට් කරගෙන තියෙනවා. ඉතින් මේ වීඩිය එක මම කතා කරන ඔයිස් එක මෙතින් රෙකෝඩ් වෙලා තියෙනවා. තොට එක පිසි එක හරහා රෙකෝඩ් වෙනවා. ඒවගේම කොලිටි ඕඩියෝ කලිප් එක වෙටම මගේ ෆෝඩ් එක රෝඩ් වෙලා ඒවා මෙතැන්ට ඉම්පෝර්ට් කරගෙන තියෙන. එතර දැන් අපි කරන්නේ මේ ඕඩියෝ ෆයිල් එක සහ වීඩියෝ ෆයිල් එක තින ඕඩිය එකයි මැච් කරගන්න එක. ඒකට අපිට පුළුවන් මුලින්ම වීඩියෝ කලිප් එක මෙහෙම අපේ ටයිම් ලයිඩ්නට දාගන්න. ඉමන් ටයිම්ලන්ට පොඩක් සුම් අවු් කරගන්නවා. ඉලනම ඕඩියෝ කලිප් එකත් මේදී ටයිම් ලයිනට දාගන්නවා. එත කොලොන් පෙන ඕඩියෝ කලිප් එක එක පේනවා. ඇබැයි අපිට වීඩියෝ කලිප් එක වේව එක පේන්නේ එක අපිට පුළන් මෙතනින් හොලිම ගප් කරගත්ත හම බලාගන්න. ඉතින් මම මුලිම පෙන්න්නම් අපේ වීඩියෝ කලිප් එක තියෙන ඕඩියක කොහොම දැහෙන්නේ කියලා. මම දැන්ට මම එක්ස්ටනල් රෙකෝඩ් කරගත් ඕඩියක ම විදිට මියුට් කරගන්නවා. බස් මම ගොලන්ට ප්ලේ කරලා පෙන්න්නම් වීඩියෝ ෆයිල් එක තියෙන ඕඩියෝ එක. ඉතින් අද අපි බලමු කොහොමද ෆිල්මොර 11 එකෙන් ඔඩියෝ ෂලයිස එකක් හදාගන්න කියලා. ඉතින් මේකට අපිට ෆිල්මොර එක ඕපන් කරගන්න වෙනවා. ඉතින් වලට මත්තක ම ෆිල්මෝර එක් එක හදන හැටි කියලා දුන්න. ඉතිං ඔගොලන්ට ඇහුණා වීඩියෝ ෆයිල් එක තියෙන ඕඩියෝ එක එක සමනක් වෙලාට පොප් සවුන්් එකක් කෙනවා. කියන්නේ මම ගන්න හුස්ම වල සවුන්් එක ඇවිල්ලා තියෙනවා මයික එකට එක වෙදිලා ඒ සවුන්් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් මම දෙවනියට පැකෝඩ් කරපු එක සවුන්් දැන් ගොල්ට පෙන්න්නම් මං ඒකට මගේ වීඩියෝ කලිප් එක ඕඩියක අඩු කරගන්නවා. මේක අන්මියුට් කරගන්නවා. දෙම විදිර මුලටගෙන හිල්ලා. ඉතින් අද අපි බලමු කොහොමද ෆිල්මොර 11 එක ඔඩියෝ ෂලයිස එකක් හදාගන්න කියලා. ඉතින් ඔගොලොන්ට එහෙනවා ඒ සවන්ස් දෙගේ තියෙන වෙනස. ඉතින් අපි බලමු එක කොහොම සිංකොනයිස් කරගන්න කියලා. ඉතින් වලට මතකති ම ෆිල්මෝර එක් එකති කියලා දුන්නා සිංකොනයිස් කරන හැටි එක මැනුවල් කරන්නුනේ කියන අපි එක දෙක තුන්න කියලාගේ කවුන්් කරලා ඒ කවුන්ටටම අපි මේ ඕඩියෝ කලිප් එක මැච් කරගන්න ඕන වනේ. හැබැ මේ පර ෆිල්මොල ලෙවන්න එකේදී එහෙම කිසිම දෙයක් කරන්න ඕනේ නැහැ. ෆිල්මොල ලෙවන්න එක අලුත් ෆීචයක් විදිහට අපිට දිල දින්න ඔඩියෝ සිංකනයිස් එක ඔටෝමටික්ලි කරගන්න සොෆ්ටයක විසින්ම වේව් ෆෝමට් අඳුරගෙන එක ඔටෝම සිංකොනයිස් කරගන්න. එකන්නේ වොයිස් කලිප් දෙකේ වේව් ටික මැච් කරගන්නවා. එක අපිට පුළුවන් මේ විදිහට අපේ ඕඩියෝ ෆයිල් එකයි වීඩියෝ ෆයිල් එක සිරෙට් කරලා රයිට් කලික් කරන්නට පුළුවන්. රයිට් කලික් කරාම වාට පේනවා මෙතන තියෙනවා ඔටෝ සිකොනයිසේෂන්ස් කියලා.
වාට තියෙන එක කලික් කරන්න. තෝට මේ වගේ සිංකින් පොසිසිං කියලනවා ප්‍රීස්වේට් කියනවා ඉවස්සේ මේක සිරසියක් කම්පලිට් වෙනවා සිරසියක් කම්පලිට වනට පස්සවට මේ දිර බලාගන්න පුළුව තොකොට වේ ෆෝමටස් මේ හරි ඔක්කොම සමානය කියලවලට පේනවා සූම් කරලා පෙන්නුවොත් මේ පෙන ගොන්ට වේ ෆෝමට් සමාන මෙතන මේ ෆෝමට් දෙක සමාන මෙතන සමානයි එතොලෝන්ට තිකට පෙන මේ ටෙම්පලෙක්් එක යුස් කරලා අපට ලේසියම ශලයිස හදාගරම එතුළ සම්පූර්ණ විට්මක් පිටි තම තිනපට මේදිට අපට පුළුවන් මේක සිංකොනයිස් කරගන්න ඉතිං තවත් ලේසි ක්‍රමයක් තම මෙහෙම කලිප්ස් දෙක්ක මොගොල්ලෝ ටයිම් ලයිටන් දාගන්න ඕන්න නැහැ දෙවනි ක්‍රම ඉදිරියට පුළුවන් ඊට කලින් මම මේ විඩියෝ කලිප් දෙක ඩීට් කරගන්නවා ඉතින් වට දෙවනි ක්‍රම දිට පුළුවන් මෙන්න මෙතනදිම අපේ ප්‍රොජෙක්් පැනල්ලගේ නෙමේ ඉම්පෝර්ට් පැනල්ලගේ තියාගෙනම මේ දෙක සිලෙට් කරගෙන රයි් කලික් කරලා වාට එතනත් පේන ඔටෝ සිංකොනයිසේෂන්ස් කියලා ඉතින් ඒක කලික් කරන්න එතකොට මේ ගොල්ල මේ දියට අහනවා අපිට පුළ මේක යස් කියලා දෙන්න ඉප සේකත් සිංකින් පොසිං කියල යනවා ඊට පස්සේ පට බලාගට පුල කොහොමද මේක මෙතෙන්ට ඇඩ්වෙන්නේ කියලා ඉතිං වලට පේනවා අපිට ඩ්‍රග්ගන් රොප් කරන්න උන්නෑ ඔටෝමටිකලිම ටයිම් ලයින් එකට වීඩියෝ කලිපේ ඔඩිය කලිප් එක සිංකොනයිස් කරගෙන ටයිම් ලයිනර ඇඩ්ඩුන ඉතින් මේක ඩිය ලේසික් ක්‍රමයක් ඔයාට වීඩිය කලිප් වෙනම ෝඩිය කලිප් වෙනම ඉම්පෝට් කරන්න ඔන්න ටයිම් ලයින් එකට මෙතරින් සිලෙට් කරලා ඔටෝ සිංගනසේෂන් කියල් දුන්න හම ඔටෝ සිංගනයිස් කරගන්න මේක ෆිල්ම්වල වන්න එක තියෙන අලුත්ම ෆීචේ එක මේ එක්සගේ තිබෙත් නෑ නයින්න එක තිබ්බෙත් නෑ එක්සගෙද ඔටෝ සිංගනසේෂන්ස් ආවෙන්න සිංකුනයිස් කරගන්න අපට මැනුවල්ලුනේ ලෙවන් එක වෙද්දි ඒක අප්ඩේට් කරලා අපිට එවලා තියෙන ඉතින් ඒක ගොඩම් මදගත් ෆිල්ම් මොරවලින් එඩිට් කරන කෙනෙක්ට මොකද අපේ හෙට්සෙට් එක මයික් එක පොලිටි අඩුයි නම් අපිට අනිවාරයෙන්ම තර්ඩ් පාටි විදිහට එක්ස්ටර්නල් රෙකෝඩ්හකින් රෙකෝඩ් කරගන්න එනවා ඒකදී මේක ගොඩම්ම වැදගත් වෙනවා ති මේ දී කරලා බලන්න මේ ක්‍රමේ ඇත්වශම සාර්ථකයි ෆිල්ම ලෙවන්න එක පුළුවන්නම් ඩවලෝඩ් කරගන්න පල්ල හැතින ලිංක එක වඩිලා බයි කරගන්න පුළුවන් ඉති වඩපුල මෙන්න මේ විදිට ඕඩියක සිංකොනයිස් කරගන්න ෆිල්ම්මර ලෙවන්න එක තුළි ති මේක හරිම ලේසි ඉක්මට කරගන්න පුළන් ඔගොල්ලොන්ට නැත්තං ඔගොල්ලොන්ට ෆිල්ම්මරක් එක වගේ කරන්න ගියොත් මැනුවල් තම කරන්න එතකොට අපිට කවුන්් ඩව් එකක් කරලා ඒකට වොයිස්සක මැශ් කරලා තමක් කරන්න වෙන්න ඉතින් මේ පරහෙම කිසිම ප්‍රශ්නයක් වෙන්න ටක්ගා ලොගොලන් පුළොන් ගොලොන්ගේ එක්ස්ට්‍රම් රකෝඩ් එක වොයිස්ස එකයි කැමරන් රකෝඩ් නොවොයිස්ස එකයි මැච් කරගන්න ඉතිම ෆිල්ම්මල ලෙවන්න එකට ආපු හොඳම ෆීච එකක් කියලමට ඔගොලන්ට කියන්න පුළුව ඉතින් තම ෆිල්ම ලවන ඩවල් කරනත දැම්ම කිය පලතින ඩිස්ක්‍රපෂන එක ලින්ක එක වලට ගිහිල්ලා එක බයි කරලා ගොලන්ට පාච්චි කරන්න පුළුව ඉතින් තමම චන සබස්ක්‍රප් කරනත දැම ගල පලතින සබස්ක්‍රබන්න කලික්ල බෙලකන නොටිකේෂන් ඔද දාගන්න එතකොට මන්දාන මෙන්න මේ වගේ පිල්ම ටියටෝරියල් අන්බොක්සින් ටියටෝරියල් වගේ දේවල ගොල්ලොන්ට බලන්න පුළුවන් මතකතු මේ විඩික වටිනවන ෂයා කරන්න යෝගම ලයික් කරන කමෙන්ට් කරන්න එහන ඊළඟ විඩික හම්මික වට සුබ දවස මමුලද දිසනයක